නීතියේ ප්‍රමාදයන් වැළැක්වීමට කෙටිකාලීන මෙන්ම දීර්ඝකාලීන විසඳුම් සොයන්නට අපට සිද්ධ වෙනවා. ඒ අතර යටිතල පහසුකම් වැඩි දියුණු කිරීම, දේශයා විදේශීය පුහුණුව මෙන්ම නීතිය ක්‍රියාත්මක කිරීමට සහාය වන ආයතන ප්‍රතිව්‍යුහගත කිරීමද ඇතුළත් වෙනවා. අපේ රටේ සංවර්ධනයේ ඉදිරි පිම්මක් සඳහා තාක්ෂණය බහුලව භාවිතා කිරීමට අපි අදහස් කරන නිසා සිංගප්පූරුව වැනි රටවල ක්‍රියාත්මක වන ඩිජිටල් තාක්ෂණය සහිත අධිකරණත් අපට ක්‍රම ක්‍රමයෙන් හඳුන්වා දෙන්නට පුළුවන්. මනුෂ්‍ය සමාජයේ සිදුවන වෙනස්කම් අනුව නීතියේ වෙනස්කම් සිදුවෙනවා. ඒ නිසා අද නූතන ලෝකයේ සංවර්ධනය වූ රටවල් නීති වෘත්තයේ තත්ත්වය ඉහළ මට්ටමකින් පවත්වාගෙන යාමට අනුගමනය කරනු ලැබෙන එක් යාන්ත්‍රණයක් නම් Continuous Legal Education යන සංකල්පයයි. මේ සම්බන්ධයෙනුත් පහසුකම් වැඩි කරන ආකාරය අපි සාකච්ඡා කළ යුතුයි. ගෝලීය ආර්ථිකය තුළ ආසියානු කලාපය බලවත් වෙමින් සිටින මේ මොහොතේ අපත් ඒ ප්‍රවණතාවයෙන් උපරිම ප්‍රයෝජන ගත යුතුයි. අප නයන ආර්ථිකය ශක්තිමත් කළ යුතුයි. ලෝකය සමග සම්බන්ධීකරණයේදී ඒ සම්බන්ධයෙන් අපි ප්‍රයෝජන ගත යුතු. මේ කරුණුවලදී අපට ජාත්‍යන්තර නීති රීති ගැන මනා දැනුමක් තිබිය යුතුයි. මේ අවශ්‍යතාවය තේරුම්ගෙන අදාළ ශේෂ්ත්‍ර සම්බන්ධයෙන් අපේ දැනුම වර්ධනය කර ගැනීම සඳහා පියවර ගන්නා ලෙස මම ඔබෙන් ඉල්ලා සිටිනවා. කාලීන ජාත්‍යන්තර